මේක අලුත් දෙයක්, අලුත් සංකල්පයක්. අපිටත් අලුත් වෙච්ච මේ දේ ඔබ මේ විදිහට පිළිගත් එක මෙච්චර දුර ඉඳන් මේ හැඟීමෙන් අපිව පිළිගත් එක බොහොම සතුටට කාරණයක්. මේ සූදානම් වෙන්නේ ඔබේ උණුසුම් මත්පොල්සන් නාදය මතින් ආරම්භ කරන්න 2019 නාදගම මෙල්බන් නුවර. කුවේනියේ සමග පෙම්බැදි රිද්ම වීරවර්ධන සූදානම්වන්නේ මෙතුන් සුදු වැලි කඳු ඔබෙනිතු ඇතුළට බිනා Dinupa Kodagoda දක්ෂම ගායකයෙක්, දක්ෂ තරුණයෙක් අපිට බොහොම ලොකු හයියක් ඔහු අපත් සමග සිටීම. මේ ඔබේ අත්පොල්සන් නාදෙන් සුපුන් පෙරේරා. මන ආශාරට පානා හිත පෙරි සෝභාගේ Dhanith Dinesh Gamage දැන් වේදිකාව. රැලියෙන් ආවා වංගුතික පැටිහින්දා මෙල්බන්. සීතලේ හරිම සීතලේ අපිට මෙමුද වැස්සේ ආදරෙන් ලීව තනුවේ මීර විඳි මුද සිත්සේ ඔය දෙතුලට ලං වෙලා ඔය තුලේ සිර වෙලා දැන් තනි වී ඉන්න ආසයි සනසී El Kiri Melbourne Nimai Handab Tawra sarai tawaye Nabe oyai mamai Handabe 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 oyai mamai
Thank you very much. කුවේනියේ මම තම්මෙන්න එනවා රූබරියේ මම ආලේ සොයා එනවා ආලේ සොයා